අයිබෝන් ඔයාලා හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful skirt. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන ස්කර්ට් එක ඉතාම පහසුවෙන් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මං කලින් කියලා දීලා තියෙනවා බේසික් බ්ලොක් එකක් කොහොමද සායකට නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ කොහොමද අපි මූලික පතුරුමක් සායකට නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න එක. ඉතින් මම ඒක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඔයාලා මේ වීඩියෝ එක බලලා හොඳින් ඒ ගැන ඉගෙන ගන්න. ඉතින් අපි ඉදිරිපස කොටස මුලින්ම නිර්මාණය කරමු. මම මෙතන පාවිච්චි කරනවා මූලික සායක පතුරුමක්. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් උස තීරණය කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මගේ සාය උස සඳහා අරගෙන තියෙන අඟල් 18ක්. දැන් මම මේ ඉදිරිපස ඩාට් එකත් මේ විදිහට ට්‍රේස් කරගන්නවා. ඊට පස්සේ ඩාට් එක ලකුණු කරගත්ත අංශයේ ඉඳලා පහළට සිරස් රේඛාවක් මේ විදිහට මම ඇඳ ගන්නවා. දැන් අපි වට කපා ගමු. දැන් ඔයාලට පුළුවන් බෙල්ට් එක සඳහා අවශ්‍ය කරන උස ලකුණු කරගන්න. ඉතින් ඔයාලට අඟල් 1 සිට 1.5ක් පමණ ලකුණු කරගන්න පුළුවන්. ඔයාලට ඊට වඩා වුණත් ගන්න පුළුවන් ඔයාලට කැමති නම්. ඉතින් ගොඩක් වෙලාවට ස්ටෑන්ඩඩ් ක්‍රමයට අඟල් 1ක් 1.5ක් 1.5ක් වගේ තමයි වැඩිම පාවිච්චි කරන්නේ. ඉතින් මම මේ විදිහට මුලින්ම ඩාට් එක කපා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට පරිස්සමට මේ කෑලි දෙක ඔයාලා අලව ගන්න ඕනේ. ඉතින් මේ සායේ ඔයාලට පේනවා බෙල්ට් එක අඟල් 1.5ක් 2ක් වගේ පේනවා. ඉතින් ඒ විදිහට ඔයාලට අයින් කරගන්න පුළුවන් බෙල්ට් එකේ උස. දැන් අපි මේ ස්වභාවිකවම එන ඒලං හැඩය මේ විදිහට තියාගෙන වෙනත් කොලයක් යටින් තබාගෙන මේක කපාගෙන ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි වෙනස්කම් කරගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලා උකුල උස අරගත්තේ උස මේ විදිහටම නැවත බෙල්ට් එක తాවකාලිකව තියාගෙන ලකුණු කරගන්න ඕනේ. ඒ වගේම ඔයාලා මෙතනදී ඔයාලගේ දණහිය උස අරගෙන එතෙන් සිට අඟල් 5ක් පමණ ඉහළට ලකුණු කරලා මාක් එකක් දාගන්න ඕන. එතකොට දණිස්සක උස සාමාන්‍යයෙන් අඟල් 15ක් 18ක් වෙනවා නම් අපි 18ට ගත්තොත් ඒකෙන් 5ක් අඩු කරගත්තාම 13ක් වෙනවා. එතකොට මේ 13 ළඟිනුත් ඒ වගේම උකුල උස ළඟිනුත් මම මේ විදිහට මාක් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් එක කකුලක් ඉදිරියෙන් තියලා එතෙන් සිට වට අරගෙන ඒක හතරට බෙදලා ඔයාලට පුළුවන් පහළ වාටිය ළඟින් ලකුණු කරගන්න. දැන් මෙතනදී පෙරමෙද ඉඳලා ඉනේ සිට අඟල් 8ක් හෝ 9ක් හෝ 10ක් ඔයාලට පහළට ලකුණු කරගන්න පුළුවන්. මේ ඇන්ගල් හදාගන්න අවශ්‍ය ඊට කලින් ඔයාලා මේ අංශය අඟල් 10ක් ලකුණු ඉඳලා තමයි ඔයාලා මෙතන ඒ ඇන්ගල් හැඩය හදාගන්න ඕන. ඊට කලින් අපි මේ ලකුණු කරගත්ත කොටස කපා ගන්න පුළුවන්. දැන් මෙතනදී අඟල් 8ක් 9ක් 10ක් ඔයාලට ලකුණු කරගන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත. ඉතින් මම මෙතනදී අඟල් 10ක් ලකුණු කරගත්තොත් මේ හැඩයට තමයි එන්නේ. උනට මම අඟල් 9ට මේක හදා ගන්නවා. ඉතින් ඔයාලා අඩු කරන ප්‍රමාණය කියන්නේ උඩේ ඉඳලා මාක් කරන ප්‍රමාණය අඩු වෙන තරමට මේ ඇන්ගල් එක ඔයාලට වැඩි වෙනවා. ඒක තමයි මෙතන තියෙන වෙනස. දැන්
අපි මේ විදිහට ඉදිරිපස කපාගෙන තියෙනවා. දැන් ඔයාලට මේ පහළ කොටස් කීපයකට ස්ලෑෂ් කරගන්න පුළුවන්. එතකොට පහළ සිට ඉහළට වෙන් නොවනසේ තමයි අපි මේක කපා ගන්න ඕනේ. ඉතින් අපි දැනට මේක කපා ගන්නේ නැහැ. අපි ඊට කලින් පිටිපස කොටස නිර්මාණය කරලා ඊට පස්සේ තමයි අපි මේක නිර්මාණය කරගන්නේ. ඉතින් මේ විදිහට බේසික් බ්ලොක් එකේ පිටිපස කොටස අරගෙන ඉස්සරහට කියන්නේ මේ අපේ විවරය සඳහා මම පතනවා යාගන්න කලින් ඉස්සරහට අඟල් එකමාරක් පමණ යාගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලා ඉදිරිපසට ගත්ත උසම පිටිපසට අරගෙන මේ විදිහට පිටිපසට ආර්ථික ලකුණු කරගන්න. ඉතින් ඔයාලට ඉස්සරහට ගත්ත ඒ යෝග කොටසේ ඔයාලට බෙල්ට් එකේ උස තියෙනවනේ. ඒ උසම තමයි පිටිපස්සටත් ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ විදිහට ඉස්සරහ කොටසේ මේ බෙල්ට් එක මේ විදිහට මාක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි පිටිපස්සටත් මේ විදිහට රේඛාවක් ඇඳ ගන්න ඕනේ. ඩාට් එක කපලා ඉවත් කරන්න. ඊට පස්සේ මතක තියාගන්න අපි මේ ඉස්සරහට ගත්ත ඉන මුදුනේ ඉඳලා පහළට ගත්තනේ අඟල් 13ක්. ඒ අඟල් 13ම පිටිපස්සට ලකුණු කරලා මං එතන ඇන්ගල් එකට නෙමෙයි ඇඳේ, නිකන් තිරස් රේඛාවක් තමයි ඇඳගත්තේ. ඊට පස්සේ මං ඉදිරිපසට අර පහළ වාටිය හැඩ කරගත්ත විදිහටම, ඒ කියන්නේ 32 හතරට බෙදලා අඟල් 8 ලකුණු කරගත්තා. ඉතින් මේ විදිහට මම කොටසක් තියාගෙන තියෙනවා මගේ zipper එක සඳහා. ඉතින් ඔයාලට මේ zipper එකේ දිග කැමති ප්‍රමාණයකට තීරණය කරන්න පුළුවන්. මම බෙල්ට් එක මේ විදිහට ඩාට් එක වහගන්නවා. ඉතින් අපිට මේක ඉදිරිපසටත් එක සම්බන්ධ කරලා ඊට පස්සේ ඉදිරිපස නැම්මකට ගන්න ඕනේ. පිටිපස ඔයාලට විවරයක් ඉන්න හින්දා zipper එක සඳහා වෙන වෙනම තමයි එතකොට තියාගන්න වෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට ඉතිරි වෙච්ච ඩාට් කොටස අලව ගන්නවා. එක කපලා ඉවත් කරලා එතකොට මට එනවා ඒ ලයින් හැඩයක්. නැවත මම කොලයක් මේ විදිහට තියාගෙන මතකනේ ඔයාලගේ උකුල වට මේ බේසික් බ්ලොක් එක හදනකොට ගත්තේ උකුල වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4. මගේ උකුල වට 34යි. ඒකට අඟල් 2ක් එකතු කරන්නාම 36යි. එක 4ට බෙදාම 9යි. එතකොට ඔයාලගේ මේ උකුල වලට ගන්න ඕනේ අඟල් 9ක්. එතකොට මේ අපි 34ට අඟල් 2ක් එකතු කරලා බෙදීම 4 ලැබුණු ඒ අඟල් 9 මම මේ විදිහට උකුලේ උසේ ඉඳලා හැඩ කර ගන්නවා. ඉතින් ඔයාලට මේ කොටස මේ විදිහට හදාගෙන තියෙන. එතකොට ඉස්සරහින් අපිට එන්නේ ඇන්ගල් ආකාරයට, පිටිපස්සෙන් අපි ගත්තේ කෙලින්. දැන් අපි බලමු මේ පිටිපස කොටසයි ඉදිරිපස කොටසයි එක සමානව තියෙනවද කියලා හරියටම 32 හතරට බෙදලා ඉන්න අඟල් 9 විදිහටම තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ජොයින් කරලා ස්ලෑෂ් කරගන්නේ කියලා. දැන් ඔයාලට පේනවා මම මේ පිටිපස කොටසත් ඉදිරිපසට මේ විදිහට අලව ගන්නවා. දැන් ඔයාලට තව කොලයක් අරගෙන මේක නැම්මට තියලා තමයි කපා ගන්න ඕනේ. ඉදිරිපස කොටස නැම්මට තියෙන්න ඕනේ. පිටිපස කොටසත් ඔයාලට නැම්මට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට එකපාර මේක නැම්මට ගන්න බැහැනේ පැති දෙකම. ඒ නිසා මේ විදිහට මුලින්ම ඔයාලට පුළුවන් මේක වෙන් නොවනසේ ස්ලෑෂ් කරගෙන වෙනත් කොලයක් මත තියලා තනි පළුවට කපා ගන්න නැම්මක් එක්කලා. ඉදිරිපසින් ඔයාලා නැම්මට ගන්න පිටිපස්සට මුට්ටුවක් දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම තනි පළුවට තමයි කපා ගන්න යන්නේ මේක. ඉතින් මේ කොටස, ඒ කියන්නේ පළමු කොටස ඔයාලා අනිවාර්යයෙන්ම ග්‍රේන් ලයින් එකට නැම්මට තියා ගන්න ඕනේ. ඒ කියන්නේ ඉදිරිපසට එන්නේ. ඊට පස්සේ මේ විදිහට දැන් අපි පිටිපස්සේ ඉදිරිපස්සේ මෙහෙම දෙකම එකට අලවගෙන නෙමේ ස්ලෑෂ් කරගෙන තියෙන්නේ. වෙන්නේ නැතුව මේක හරියට ඔයාලා
ලස්සනට ඈඩ් කරගනිමින් කපා ගන්න ඕනේ. ඉතින් මෙතනදී අන්තිම කොටස මට කපා ගන්න මිස් වෙලා තියෙනවා. ඒක මම කපා ගත්ත දැන් පළපිළිවෙලට මේක අංශක 180ට හදා ගන්න පුළුවන්. ඒතර මෙතනදී ඔයාලා දැන් ගන්නේ භාගයක්නේ. එතකොට ඔයාලා මේක 360ට ගන්නකොට ඒ කියන්නේ මේ වගේ දැන් නැම්මට ගත්තොත් එහෙම ඔයාලට එකවරම නැම්මට ගන්නත් පුළුවන්. එතකොට 360ක් අංශක. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් පිටුපසට විවරයක් එන විදිහට නිර්මාණය කරගන්නත්. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉස්සරහට අනිවාර්යයෙන්ම නැම්මට ගන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට වට ඇඳගෙන ඔයාලට පුළුවන් මේක කපා ගන්න. ඉතින් රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලා මෙහෙම වාසි පහලට අඟල් භාගයේ සිට අඟලක් තියාගන්න. ඉහළට අඟල් භාගයක් තියාගන්න. මේ සායි කොටසට තමයි මේක සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ ඉස්සරහින් තියෙන මේ උඩින් තියෙන කොටස තමයි ඉදිරිපස කොටස. ඔයාලා මේක මම අල්ලලා පෙන්නන්නම්. එතකොට ඔයාලට මේක තේරෙයි. මේ බලන්න ලස්සනට මේ හැඩය අපිට එනවා. ඉතින් ඔයාලා මෙහෙම මහ ගන්නකොට මුලින්ම කරන්න ඕනේ මේ ඔයාලගේ සායි කොටසේ ඉහළ, ඒ කියන්නේ අංශ එහෙම මහලා අවසානයේ තමයි මේ රපල් කොටස අල්ල ගන්න ඕනේ. ඉතින් මෙතනදී බලන්න මම මෙතනදී පොලෙන් කරගන්න නිසා මේ විදිහට ඔයාලට කරලා පෙන්නන්නම්. මතක තියාගන්න අංශ මහල තමයි මේ රබර් කොටස අල්ල ගන්න ඕනේ. ඒ වගේම පිටිපස්ස සිපර් එකක් අනිවාර්යයෙන්ම දා ගන්න ඕනේ. ඒ වගේම බෙල් කොටසත් ඔයාලා ෆේසින් දාලා ලස්සනට නිමා කරගන්න ඕනේ. ඉතින් හරියම පහසුවෙන් කරගන්න පුළුවන්. අපි දැන් බලමු බෙල් කොටස කොහොමද කපා ගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ ඉදිරිපස්ස සහ පිටිපස්ස ඔයාලා වැඩිපුර තියාගෙන තියෙනවා සිපර් එක සඳහා. ඉතින් ඒක අනිවාර්යෙන් තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක එකවරම නැම්මට තියලා නිර්මාණය කරගන්න. ඉතින් මේ තියෙන ඉදිරිපස කොටස ඊට පස්සේ මේකටම ඇටච් කරගන්න පිටුපස කොටස. ඉතින් කර්ව් වේස් බෑන්ඩ් එකක් ආකාරයට තමයි මේක නිර්මාණය වෙන්නේ. ඉතින් ඔයාලට මේ කොලෙන් කපලා තියෙන කොටස වගේම කොටසක් පේපර් ස්ටික් වලින් කපලා ඊට පස්සේ මේ කොලයට වඩා මෙහුම් වාසි අඟල් භාගයක් ඉහළටත් පහළටත් වෙනවම තියෙන්න කපා ගන්න කොටස් දෙකක් කපාගෙන අර ඔයාලට පේපර් ස්ටික් එක මැදට තියලා අලවගෙන ලස්සනට බෙල්ට් එක නමලා මහ ගන්න පුළුවන්. ඉතින් මගේ channel එකේ මහලා තියෙනවා කර්ව් වේස්ට් බෑන්ඩ් එකක් කොහොමද පහසුවෙන් මහගන්නේ කියලා. ඒක අනිවාර්යයෙන්ම බලන්න. එතකොට ඔයාලට පුළුවන් කොහොමද මේක පහසුවෙන් මහගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ටයිට් සාය මහන වීඩියෝ එකේ තමයි ඒක තියෙන්නේ. ඒක බලලා කොහොමද මේක මහගන්නේ කියලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුළින් ඔයාලා ලබා ගන්න ඇති කියලා. අමතක කරන්න එපා. මේ channel එක දිගටම පවත්වා ගන්නට ඔයාලගේ උදව් මට අවශ්‍යයි. ඉතින් subscribe කරලා දායක වෙන්න. ඒ වගේම යාළුවොත් එක්ක share කරගන්න. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.